അതിനാ ശീതള വെടി നീത് സിയാ പോയ ലങ്കായിനെ മേനിക്ക് ദയശ്രീ മാത വാഹനേ തുളു ഉഷ്ണത്തെ തരമക് വെടികലേ നത്തം ഈ ശീതലെ സുഖാമ കറകാനോട്ട് ഓടത് അമാറി ദയത് ഗെഹി സപു വാഹനേ ഗുവന്നിതിലി അന്ത്രേ ക്രിയാത്മക് കലായ് സിന്ധുവ കാണട്ട് ഹിതെന്നെ മെഹമ അദ്ദി ගලාවේ ජෝතිපාලගේ හඬය තෑසිරි මහතා ගුවන්විදුලි යන්ත්‍රය හඬ වැඩි කළේ සියාගේ ප්‍රියතම ගායකයා ජෝතිපාලේ ඉරසඳ වෙඳලා net dekkarala at obe nalale tiya ෂා මරු සින්දුවක් නේ තෑසිරි මහතා කීවේ සබු මෘදු සිනහාවක් මොහොතේ කලවර කන්දස කල්පනාවර බලා උන්නාය ගීතය ඇසෙන්නේ ගුවන්විදුලි යන්ත්‍රය නෝ ඇත පතනින් වැනිය සඳ වෙඳලා net dekkarala at obe nalale tiya hadavat sapura pavasami indura mam aadare kiya sapoge hiti ritalagena men kiye හරියට කවුද තමාට ඒ ගීය ගැව්වා කෙනිය? එහෙත් එසේ ආදරේ කියන්නේ කවුද? මුළු ලෝවමත්තේ මගේ ඇයි කිව හැකි ඔබ පමණයි ඇත්තේ. ආදරේ කරද්දී සිතෙන්නේ එහෙමද? ලෝකෙම හිමි එපමණයි කියද? සපෝ සීතලට අත් කිහිල්ල යට තද කරගෙන සිටුවාය. තර දිගන්තේ සුඳුරු වසන්තේ ඔය මොහොනේ දකිමි ආදරේ කරන කාලෙකට මේ පාළු හිතර මොනවා වේවිද සපෝ සිතේ දැස් අඩවම් කරගෙන ජෝතික සිංහ ලස්සන ඇනේද චුටි මෙනික දැසරි මාත ඇසෙයි කිල්ලගේ කල්පනාබර මූණ දෙස බලාය දැන් තියෙන පිස්සු සිංහ වලට වඩා හරිම ලස්සනයි මේ ළඟදි මං සිංහවා කැවුවා සීයේ රුචිරාණනි අහන්න එකපාර මා මරන්න කියලා පදේකුත් දැසරි මාත හඬ නගා සිනාසුනි ඒක මරු කතාව රුචිරාණනි අහන්න එකපාර මා මරන්න පිස්සු නේද සීයේ ජෝතිපාලගේ මිල්ටන්ලගේ සිංහ එහෙම නැහැ සමහර සිංහ අහදි හිත ගැස්සෙනවා වැඩිය හිත පාළුවට ගොස් මොනවද ඉල්ලනවා වැනිය ඒ වෙලාවට හිතම මොනවයින්ද පිරියයි චූටි මැනික සීයේ අර අම්මා කිව්වත් වගේ මං හොඳ තැනකින් බලන්නද ඔය ඉතින් ඒ බාර ඔයත් ආව මට වද දෙන්න කොල්ලෝ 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 මට නම් එපා වෙලා ඒ වුණාට හොඳ රත්තරන් කොළ පැටියක් අපිට ඉන්නේ නැපේ හැමදාම මාත් එක්ක රවුම් ගන්න බෑනේ ඇයි සබෝගේ සිටි ඉරිතලා ගියේ සියට දැන් 65 කි ඒත් ඒ තරම් වයසක් උට නොපෙනෙන්නේ සියා නිරෝගී කඩවසම් කෙනෙක් නිසායි මං දන්න හොඳ පවුල් දෙක තුනක්ම තියෙනවා කැන්ඩි වල එහෙම කරන්න එපා සීයේ එහෙම ආදරේ කරන්න බෑනේ නේද බෑනන් තමා අපි මෙහෙම ඉමු ඉන්පසු දයාසරී ගැන කතා කළේ නැත ඔහු නුවරඑළිය නගරයට සේන්දුවේ නුවරඑළිය නගරයේ රැට ලස්සනේ සීතලට කවුරුත් ඇදෙන්නේ නගරයට ඔවුන්ගේ නුවරඑළිය ෆුඩ් සිටි එකට මේ මොහොතේ සාගර උන්නේ කුරුණෑල ගෙදර තට්ට තනියම අඳුම් සූදානම් කරමිනි සෑහන කාලයකට යලිත් එන්නට ඉඩ නොලැබුණ ඇත එක අතකට ආද වැඩකුත් නැත රසාවට ගිය හැටි නිවාඩු ගන්නට සාගර කැමැති වුයේ නැත හැම වැඩක්ම බල්ල ඉගෙන ගන්න ඕන මං ගිය ගමන් සාතිකවත් බලන්න තු මාව ගත්තේ ඒ ගුණේ තියන්න ඕන සාගර සිටුවේ මට සාතික වැඩක් නැහැ පුතා මනුස්සකමයි වටින්නේ සර් කියු කතා සාගරගේ හදවතේ පතුලේ මැත අදින් පසුව ජීවිතයේ කෙසේ වේවිදයි දන්නේ නැත දැනට දන්නේ එකම දේ අර තද සීතලත් ඇගේ ආඩම්බරකමත් විඳගෙන මේ වැඩ කරන්නට වෙන බව පමණකි ඇයව සී සාගර තනියම සිනාසුනේ එහා වෙනස්ම කෙනෙක් එහෙම කෙනෙක්ව කවදාවත් දැකලා නැහැ. ඒත් මුලින්ම දැක්කම හරි පුරුදු ගතියක් දැනනවා. ඇයි දන්නේ? සාගර තනියම සිටුවේ. කරනට ඇත්තේ මේයි වැඩ කොටසක් කීවේ නැත. එතන මහසෙනගක් නැත. කාර්යාලයේ ඉන්නේ ජයශ්‍රී මහතාත් ඇයත් පමණි. තමාව වැටෙන්නේද එතනට? බොහෝ විට හැමදේම බලාගන්නට සිදුවේ නැත. ෆාම් එකේ කම් කරුවන් කීප දෙනෙක් සාගර දුටුවේ. ඒ තුලට ගොස් ෆාම් එකේ වැඩ කරන්න හැටි බලාගන්නට බැරි වීම ගැන ඔහුට දුක සිතුණි. ලබන මාසේ 12 වෙනිදාට අම්මගේ දානෙ එදී ඇත. සාගර සිතාගෙන උන්නේ එදාට කවුරෝ හවුල් කරගෙන පන්සලට දන් කඩක් හදා දෙන්නටය. දානෙට කියා යලින් නිවාඩු ලබාගත නොහැක. එහි ගිහින් විදියක් බලනවා. එහි පන්සලකට දනක් දුන්නත් හරිනේ.
සමහරවිට මුරමාමා එක්ක කතා කරගත්තොත් මොනහරි කරන්න පුළුවන් වෙයි. සාගරට හැමදේකටම මතක් වෙන්නේ පට්ටිපොල ස්ටේෂන්ේ මුරමාමායි. දැන්ට පතණී ඉන්න එකම නෑදෑයි ඔහුය. පඩිය දෙකක් ගත කාලෙක අම්මවත් තාත්තවත් දෙන්නම් සීකර හොඳට දානයක් දෙනවා යයි සාගර සිතාගත්තේ. එයෝ සිතාගෙන මුන් දෙයිකි. එහෙත් ප්‍රේමරත්න හෝටලේ බිල්ලියාලද මුදලෙන් ඔහු පවා ජීවත් වූ අමාරුවෙනි. මේ ජීවිතේ මෙහෙම මෙහෙම ගොස් එහි අවසානයේ කොමක් විය හැකිද? හැමදාම ජීවත් වන්නට වෙන්නේ එසේ තනිවමද? සාගර සයන වෙලාය ගැන සිතුවේ. ඔහු ඇඳුම් ටික අසුරා තබා උදේ ඇඳගෙන යන්නටද ඇඳුමත් තබා මාලක්කගේ ගෙදරට ගියේ. මාලක්කමට විස්තරය කිව්වා. බලපම් මල්ලි, ඔබත් ගියාම පැත්තම පාළුයි. මාලාගේ සැමියා අජිත් කිව්වේ ඇත්තටම දුකිනේ. මේ මිනිස්සු ඇත්තටම හොඳය. අම්මාගේ තාත්තාගේ මිනියට පවා කර තිබ්බේ මේ මිනිස්සුය. හොඳ රස්සාවන් නිසායි යන්නේ. දන්නවනේ මෙහි ඉඳලා බිල්ලීලිය. ඇත්ත ඇත්ත. දීනුවක්නේ මල්ලි. ගිහින් හැදිලා වරින්. මං ගියාට එනවා අයියේ. මාලා කොල්ලා දෙස බලා වුණේ ඇත්තටම දුකිනේ. මහරයක දරුවාට අසනේ බෝද කොල්ලා එන්නේ ඇඳවුන් සරම් පිටිනි. ඔය රස්සාව කරලා අතර කීයක් හරිත් එකතු කරගෙන හොඳ කෙල්ලෙක්ව මල්ලි බඳින්න. හැමදාම ඔහොම ඉන්න බෑනේ. සාගර සිනාසී නිහඬ විය. මේ හිනවැදිත ජීවිතයට කවුරු එන්න දැක්කේ? වහට පිස්සුද ඔහොම හිතන්න. අම්මා තාත්තා කාට නැති වෙනවා. මල්ලිගේ මොන අඩුවක්ද? නැත්තම් මේ අපිටත් ගෑනු කැමති උනේ. අජිත් කියේ මාලා දෙසද බලා හැක් ගසාය. ඒක නේන්නම්. ජීවිතේ මෙහෙම යද්දින් අක්කේ වෙන දෙයක් වෙන්නේ නැත. කෙල්ලෙක් හම්බ වෙනකල් ඕවා ඉතින් කියයි. හම්බ වුණාට පස්සේ බලන්න පුළුවන් කොල්ලගේ වැඩ. සාගර සිනාසුනා මිස කිසිවක් කිවේ නැත. මාලක සාලිය කිරට ඔයා කංකුන් තෙල් දමා මොංගට මලවා තිබුණි. ඔවුන් ජීවත් වෙන්නේද සාගර මෙන්ම ජීවිතයේ පතුලේ. අනේ මල්ලී, අද නම් එච්චර සරුවට හැදුවේ නැහැ. මේ දවස් ටික අපිට ටිකක් අමාරුයි. මාලා කියද්දී සාගර ඇදස බැලී දුකිනි. මොන පිස්සු දැක්කේ මේ මරුනේ? මං සාලියෝ 3-4 දෙනෙක් බැදෙන්නත් දැම්මා. කනකට ගේන්න පුතා නිදි දැක්කේ? අනේ නිදි, අද මොන්ඩිසෝරියේ කොන්සර්ට් එකක් තිබ්බනි. මහන්සියටම නිදි. මාලක්කගේ සාලියෝ කිරිමාළු හොද්ද ඇත්තටම රසය. ඒට කංකම් බැදුම් පමණක් සෑයි. සාලියෝ හොද්දනම් මරුවක්කේ. සාගර කියේ බැදපු සාලියන් 200ක් ගෙරෙයින් මාලා දෙදෙනාගෙන් බත් පිඟන් වලට දමත් දියේ. ගියාට කමක් නැහැ. පරිස්සමින් මල්ලි අනම්මනම් පුරුදු හැම හදාගන්නේවා. නැන්දයි මාමයි ඔයාව හැදී මලක් වගේ. ජීවිතේ කොහොම වේද කියලා දන්නේ නැත. ඒත් අම්මාගේ තාත්තාගේ මිනිවලට හෙන ගන්න වැඩ මේ අතරින් නොවන බව සාගරට විශ්වාසය. හෙට සිට කන්නට වෙන්නේ ෆාම් හවුස් එකකිනි. සීතලේදී මොනව තිබ්බා රසය. සාගරේ බව දැනගත්තේ ඊයේ රෑ මුරමාමගේ රොටි එකක් දී. එහෙනම් අයියේ මං ගිහින් එන්නම්. පාන්දරම යන්නේ. යන්නම් අක්කේ. එසේ කිය සාගර දෙදෙනාටම ධනෝභාවය ඇන්දී. මාලා මෙන්ම අජිත් කොල්ලාගේ හිස පිරිමැද්දී. බුදු සරණයි. ගිහින් කෝල් එකක් දීපන් මල්ලි. මං පුතාවත් බල්ල යන්නම්. ඔහු කාමරයට ගොස් නිදා වුණ අරෝෂගේ හිස සිඹී. කොල්ලා සාගරට හරි ආදරේ. සාගර ගෙදර ඇද්නම් කොල්ලා ඉන්නේ ඒ ගෙදරේ. සමහර දවස්වලට කොල්ලා සාගරගේ ඇඳ උඩ නිදී. සඳ මීදුම අතරින් පෙනෙද්දී තීනට වඩා ලොකුවට පෙනී. පොයේ කවදාද සපෝස් හිතුවයි. දවස ගැන ඇයට හැඟීමක් නැත. ඒත් හඳ පිරින්නට ළඟය. රෑ මේදුම අතරින් හඳ පතනෙට දෙස්සෙද්දි ලස්සනේ. සුදු පාට සඳ පේන්නේ බටර් පාටටේ. සපෝ සිය සමග නූරලිය ගොස් ආවේ රෑ 10ට පමණේ. ඇය දැන් මේ ඉන්නේ නූරලින් ගෙන අලුත් මෙරුම් පාට ස්විටරි ඇඳගෙනය. නිදන්නට සිත කිසිම සූදානම් නැත. වෙනදා නම් නූරලියට සියා සමග ගොස් රෑ කෑම ගෙන ආපසු නිදිමත බේරේ. බොහෝ පිටතර ගිය විටදී සියා ඕඩර් කරන්නේ චීන කෑමේ. ග්‍රෑන්ඩ් හෝටලයේ චීන කෑම රසය. එතන අවන්හලද සුන්දරය. රතුරස මල්දම ඔ සීදුරු මල් බඳුන් තබා ඉටිපන්දම් දල්වා සරස ඇති මේස ඉඳගෙන කෑම පවා සුන්දරය. රෑ කෑමට ගීවිට සීයා සීතල බියර් එකක් බොයි. අද දෑසට කෙල්ලට රතු අයින් එකක් ගෙනවිත් දුන්නේ. සපුයේ බීවේ සියාගේ බලකිරීමට. කොහොමද? රතු අයින් උගුරක් බියවපස් සීයා ඇසුයේ. ටිකක් රහයි. ඒකනේ කෙල්ලට සියාගෙන දුකේ. සියට කෙල්ල ගැන දුකේ. මේ දෙන්නාටම දෙන්නා ගැනම දුකේ. අපට හරි පාළුයි වගේ නේද මැනික? ඔය වෙලාවටයි කියන්නේ අවංක හඬෙනේ. දැන් බලන්න කොල්ලෙක් හිටියානම්. එහෙනම් රෑගඩ ටවුන් එකට ඇවිත් සපු අතකින් දයසිරිගේ කතාව නැවතුවායි. කොල්ලෙක් නැහැනේ සීයා. නැති කොල්ලෙක් ගැන කියවන්න එපා. ඒකත් ඇත්ත. සපුට ඒවා සීවී තනියම සීනායයි. අද නින්ද නොඑන්නේ ඇයි?
මේ ඇස්වලට මේ වේගින එන්නේ මොනවාද? අද දවසම ගෙවි ගියේ මේ වගේ. හරියට මොනවාටද තෙමුණ ගානේ. ආදරේ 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 යලිත් ඇසු ගියහඳ යලිත් සපෝට ඇසෙයි. හරියට දැන් කවුද ළඟ ඉඳ එසේ කියන්නක් මෙන්නේ. පුදුමයේ